ආයුබෝවන් කියලා පිළිගන්නවා YouTube යාළුවෝ හැමෝම SL Robotic YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම කියන්න යන්නේ දෙසැම්බර් 31කට කලින් Dialog SIM පාවිච්චි කරන කට්ටියට නොමිලේ රීලෝඩ් එකක් දාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ dial pad එකට යන්න. ගිහලා #141# dial කරන්න. එනකට check your balance කියන එකට අංක 1 දෙන්න. total points කියන එකට යන්න. මෙතන පෙන්නනවා ඔයාගේ ෆෝන් එකේ තියෙන star point ගාන. මගේ ගාව තියෙනවා star point 121.48. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ star point එකතු වෙලා ඇති. ගොඩක් පරණ සිම් එකක් නම් මෙතන ස්ටාර් පොයින්ට් මීට වඩා ලොකු ගාණක් තියෙන පුළුවන්. ඉතින් මේ ස්ටාර් පොයින්ට් වලින් 100ට වැඩි අනිත් පොයින්ට් එක අපිට රීලෝඩ් එකක් විදිහට දාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ 121කින් රුපියල් 21ක් අපිට රීලෝඩ් එකක් විදිහට දාගන්න පුළුවන්. ඔයගේ සිම් එක ගොඩක් පරණ නම් මේ ගාණ ගොඩක් වැඩි වෙන්න පුළුවන්. ඊළඟට ඔයා කරන්න ඕන මැසේජ් වලට ගිහිල්ලා ස්ටාර් පේ කියලා ටයිප් කරලා අර 100ට වැඩියෙන් තිබුණු පොයින්ට් ගාන මෙතෙන්ට දාන එක. ඉතින් මගේ 121ක් තිබ්බා. මම මෙතන 21යි කියලා දානවා. ඊළඟට 141ට මේක සෙන්ඩ් කරන්න තියෙන්නේ. මේ විදිහට 141ට සෙන්ඩ් කරන්න. හරි මම මේ විදිහට මැසේජ් එක සෙන්ඩ් කරපු ගාම මට ඩයලොග් එකේ මැසේජ් එකක් ආවා රුපියල් 21ක් අපේ account එකට ආවා කියලා. මේ තියෙන්නේ අපි දාගත්ත රුපියල් 21 රීලෝඩ් එක. ඉතින් ඔයාලා අනිවාර්යෙන් try කරලා බලන්න. ගොඩක් පරණ SIM තියෙන කට්ටියට මීට වැඩි ලොකු ගාණක් දාගන්න පුළුවන් ඒවි. ඒ වගේම මතක් කරන්න ඕන ඊළඟ වීඩියෝ එකෙන් මම ගේනවා මේ විදිහට ඔයාගේ රීචාර්ජ් කාඩ් එක හිරිලා හරි වතුර වැහිලා හරි රීචාර්ජ් පින් එක බලා ගන්න බැරි තත්ත්වයකටපත් වුණොත් කස්ටමර් කෙයාර් එකට කතා කරන්නේ නැතුව WhatsApp message එකක් මාර්ගයෙන් විනාඩියක් වගේ පොඩි කාලයක් ඇතුළත ෆෝන් එක රීචාර්ජ් කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක all දීලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ගිහිල්ලා එන්න. සුබ දවසක්.